జయగము శ్రీలంక మగన్ పటంగము. మమ అనురాధపుర దిశేక్ పార్లమెంట్ మంత్రి మే వెలావది అపిట కియన్న తీయన దయాక్తమై మగే నమ ఇషాక్ రహమాన్ అనురాధపుర దిశేక్ పార్లమెంట్ మంత్రి ఏసీఎంసీఏకే ఉపనాయకయ మే వెలావది ఒబ హెమేకమ దన్న దయాక్తమై మే మెతివరణ తీయన్నే అభియోగేట మూన దీపు ఎక్కనాయి అభియోగే పలాహరపు అయత్తగ తీన మెతివరణే ఒబ దన్న దయాక్తమై అపే రటే అభియోగ్య కాపు వెలావది నాయక నాయకో దెన్నెక్ 100 meters దువలా తమంగే అభియోగేట భయవలా దువపు ఎక దన్నవా ఏ అభియోగి ఆపు వెలావది అభియోగేట మూన దీలా లోకేమే మే బారగండపా ముళు లంకావం బారగండ బే లోకేమ మేక బారగత్తు లంకావ అవురుదు దహతునా వెటిచ్చి గిరిస్ వాగే రటక్వై ఆర్జెంటీనా వాగే రటక్వై కేలా ముళు లోకేమ బలాగనైద్ది మట పులువం కేలా ఆవే ఎక్కమ ఎక్కడా తమై రణిల్ విక్రమసింహ జనాధిపత్తుమా మీ అభియోగ భారగత్తు నాయకాయి అభియోగ పలాహరపు నాయక దెన్నై తుందనాట తమై మే తరంగే తీనే మే వెలావది అవి సమస్త లంకావ జనతావట ఇలి మక్కర్ణవా రటే జాతి ఆగం కులమల భేది అక్నెతువ లంకావ ఒబ ఇండ ఆశావన ఆశావ తీయనవన లంకావ దీవునవ బలండ ఒబట ఓమనావక్ తిబ్బనం మీ అభియోగట మూనదండ బరి నాయకట దీలా నెవతవారయాక్ గీయపారే ఎదా వెటిచ్చి వలే వెటన్నెత్తువ హరి గమనక్ జండోనే కిలమ ఇల్లి మాకరణవా ఒబ దన్నవా బంగ్లాదేశ్ రటే ఆర్థిక ఇహలై హెబై పరిపాలన దుర్వలై లంకావ ఆర్థిక దుర్వలై పరిపాలన ఇహలై మేక లంకావ జనతావట మమ ఇల్లి మాకరణవా రణిల్ విక్రమసింగ గావ జాతి ఆగం కులమల భేది అక్నే లంకావ ఇన్న విశేషమ ముస్లిం మగ ఆదరణ జనతావుని ఒబట మమ ఇల్లి మాకరణవా ఒబ బొరువల్టై రవట్టండపా ఒబ బుద్ధిమత్ తీందుగండ మేరటైన బౌద్ధ హిందూ కథోలిక జనతావత్తకి ఎక్కట ఇండ ఒకటి అవశ్యైనా మీ రణిల్ విక్రమసింగార వెన నాయకెక్ట జాత్యాగం కులమలభేది అభియోగ ఎనకొట ఇకట మూనదండ బరి నాయకమై అనిపెత్త ఇన్న నిసా అభియోగేట మూనదండ పుల ఎకమ నాయక లంకావిన అది రణిల్ విక్రమసింగ మేట ఒబ అనాగతే దున్నెత్తన ఒబట వెనది అర్థమాయి అయత్ మహపారే అపి మే హితాగన ఇన్నవా ఎదా కోటాబి రాజపక్ష మహత్య ఆశావింగ విల భారగత్తె వెనమనవాటత్నే అగమతి రణిల్ విక్రమసింగ ఇద్ది $1.5 billion ఎసెట్ ఎకాక్ ఎతుమా డొలర్ వలిన్ త్యాగన ఆవా అవురుదు ఎకాక్ యన్న బెరి అవురుదక్ ఎతుమాట హరియట గమన్ కరన బెరియునా 7.5 నెతియునా ఏవాగమ అదత్ మంగియన్నాం మెదాత్ $1.75 billion జనాధిపత్తుమా ముదల్ రూపీయల్ డొలర్ ఎకాక్ లంకావ నెతివేతి ఎతుమా ఎసెట్ ఎకాక్ ఎగుతు కరగన తీయాగన ఇన్నవా హెబై అద అనిత్ పెత్తే ఇన్న నాయకు పొరుందు దెనవా కొహమద జనతావట ములాకరణ కొహమద మహమూదే మహమూదటత్ వడా పొరుందు వక్దెనవా కరండ పులు అందే ఎనిసా తమే అపి కియన్నే మీకు అద్దకీమక్ నెతువ ఫల పొరుదు వక్ నెతువ తమే పొరుందు దెన్నే కవదావత్ అద్దకీమ ఫల పొరుదు తిబ్బనం బొరు పొరుందు దెన్నే అపే నాయకతుమా రటే నాయక జనాధిపతి రణిల్ విక్రమసింగ గావ నాయకు ఎవిల్లా పొరుందు ఇల్లువా ఎతుమా కిసిక నాట బొరు పొరుందు దున్ననే హెబై అనిత్ సీఎల్ము నాయకు తమంగే ఆశావ ప్రంద పులువాం విధియట పొరుందు త
තමන් හදාගෙන ඉන්නවා. හැබැයි ආවට පස්සේ කිසිම පොරොන්දුවක් ඉටු වෙන්නේ. හැබැයි මාසයෙන් මගේ මාධ්‍ය සහෝදරනට මම ඉල්ලීමක් කරනවා. ඔබ රටට ආදරයි නේද? අපි රටට ආදරයි. අපි ආයේ මහපාරට නිදාගන්න මාස 6ට පස්සේ යන්න නැතුව අපි ඉදිරි ගමනක් මේ රට ගැන හිතලා අපේ රට ජනතාව තීන්දු ගන්න ඕනේ කියලා ඉල්ලීමක් කරනවා. එහෙම නැත්නම් ආයෙත් අපි එදා මම ගමකට ගිය වෙලාවේදී ගමේ තරුණයෙක් කිව්වා අනේ මන්ත්‍රීතුමා ඔබ කිව්වා පොලිම නිදාගත්තා කියලා නේද? අපි පොලිම නිකන් නිදාගත්තේ නැහැ. කොට්ට අරන් ගියා, පෙදුරු අරන් ගියා, පොරව ගන්න ප්‍රෙද්දකුත් ගන්න ගිහලා තමයි අපි දවසක් නම් කමක් නැහැ. මාස ගාන මහපාරේ නිදාගෙන පොලිසිය නඩුත් තියනවා මන්ත්‍රීතුමා මට මේයි මේ ඩීසල් ලීටර් පහක් ගන්න ගිහලා. මෙහෙම රටක් ඔබ ඉදිරියේදී බලනවා නම් මේ බොරු පොරොන්දු දෙන නායකයෙකුට රට බාර දෙන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙම නැත්නම් රට ගැන හිතනවා නම් පුළුවන් කියලා කරපු නායකයට බාර දෙන්න ඕනේ කියලා ඉල්ලීමක් කරනවා මම. ඔබතුමාගෙන් පොඩ්ඩක් වෙනත් කාරණාවක් පොඩ්ඩක් අහන්න. දැන් ඊ අපි දැක්කා රූපවාහිනී සංවාදයකදී ඔබතුමාලගේ භාෂාව නියෝජනය කරන මන්ත්‍රීවරු දෙදෙනෙක්ගේ හැසිරීමක්. ඔබතුමාලගේ ගැන පොඩ්ඩක් බැලුවද? මොකද මමත් එතන හිටියේ. මම තමයි ගහගත්තු දෙන්නාම මේ බේරාගත්තේ. හැබැයි එතන මමත් බොහොම හිතේ වේදනාවක් ඇති වුණා මේ ඒ වෙලාවදී වෙච්ච සිද්ධිය ගැන. ඒ දෙන්නාගම මේ ඒ වෙලාවදී මම බේරාගත්ත නිසා වෙන දෙයක් මට කියන්න බෑ. එතන වේදනාව වුණා වෙච්ච සිද්ධිය ගැන. ඒක ජනතාවට මොන වගේ ආදර්ශයක් වෙයි කියලාද ඔබතුමා හිතන්නේ? ජනතාවට ඉතින් මෙහෙමයි, 225 තනා අපි කවුද කියලා ඔප්පු කරලා පෙන්නුව ඇච්චර අයියේ. අපි 225 තනා ගැන තමයි ඔප්පු කරුවේ. මෙතුමාගේ ප්‍රශ්නයක්. ඔව්. මම මුෂාරෆ් පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා, දිගමඩල ඩිස්ත්‍රික්. අද විපක්ෂ නායකතුමා සජිත් ප්‍රේමදාස පාර්ලිමේන්තුවෙන් කියලා තියෙන්නේ රිෂාඩ් බදියුදීන්ට දීපු ඩෙවලප්මන්ට් සල්ලි 200 මිලියන් එක නවත්තලා මුසාරප් මන්ත්‍රීතුමාට ග්‍රෙවල් පාර දාන්නට මිලියන් 300ක් විතර දීලා තියෙනවා කියලා එයා බොරු එකක් කියලා තියෙනවා. උදේ පාන්දර පාර්ලිමේන්තුවට ඇවිල්ලා විපක්ෂ නායකතුමා මේ වගේ බොරු කියන එක හොඳ නැහැ. දැන් විපක්ෂ නායකතුමාව බලනකොට මට තේරෙනවා කවුරු හරි ලියලා දුන්නොත් කියන්න නායකතුමා වගේ තමයි මට නම් පේන්නේ. දැන් ඉස්සරහත් අර ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති හිටියා, එතුමාත් එයාට වටපිටා ඉන්න කට්ටිය කියන ලියලා දීපු එක නැතර කියලා දෙන්න එක කියලා ඒ වගේ දැන් රජයේ නඩත්තු කරලා තමයි දැන් රටේ වංගුරුවත් වුණා. ඒ වගේ දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා බලනකොටත් මට තේරෙනවා දැන් මෙතුමා තනි මොලයෙන් වැඩ කරන එක්කෙනෙක් නෙවෙයි, තමන් තමන් කියන්න දේවල් අරගෙන ඒක මාධ්‍යයට තෙවිලා පාර්ලිමේන්තුවට තෙවිලා කතා කරන එක්කෙනෙක් වගේ තමයි මට නම් පේන්නේ. 300 මිලියන් 300ට ගරවල් රෝඩ් මට දුන්නා කියලා කියපු කතාව සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා ඒක ප්‍රූෆ් කරන්න ඕනේ. මෙන්න තියෙන ඩොකියුමෙන්ට් එක මිලියන් 300කට ජනාධිපති කාර්යාලයේ මුසාරප් මන්ත්‍රීතුමාට ග්‍රෙවල් පාරට දීලා තියෙනවා. එහෙම කියලා එයා ඔප්පු කරොත් මම දැන් මගේ മന്ത്രി ධුරයෙන් රිසයින් කරන්න ලේස්ති වෙලා ඉන්නවා. එහෙම නැත්නම් මේ බොරු චෝදනාව උදේ පාන්දර පාර්ලිමේන්තුවට කියපු විපක්ෂ නායකතුමා මේ රටට මේ ජනතාවට මොකද කියන්න යන්නේ? ඒගොල්ලන්ට මොකද එයාගේ බොරු වෙන එයා අනිවාර්යෙන් ජනතාවට ෆොගිනස් එක ඉල්ලන්න ඕනේ. කොහොමද සමාව ඉල්ලන්න ඕනේ කියලා මම කියන්න කැමති. දැන් මේ වගේ අනිත් අයගේ මොළයෙන් වැඩ කරන නායකතුමාට අපි රටේ දීලා කොහොමද රටේ ඉස්සරට ගෙනියන්න පුළුවන්? ඒ නිසා තමයි අපි ඔක්කොමලා දැන් තනියෙන් තනි සිංහයා වගේ මේ රටේ බාර අරගෙන දැන් රටේ දිනපු නායකතුමාත් එක්ක අපි ඉන්නේ කියලා පණිවිඩයක් කියන්න කැමතියි.